You are welcome. අනේ මහත්තයෝ වල්කම් වලට ආව නෙමෙයි. Come inside. Sorry. Sorry. සුද්දගෙන් ඉතුරුනේ ඔච්චරයි. ඇයි කරි? කරි ඇතුලේ තියෙනවා. ඇතුලට ආවට පස්සේ ඇතුලේදී දෙන්නේ. හා. Right. Then come here. Take a seat. කමක් නැද්ද? කමක් නෑ මගුල ඉඳ ගන්නවා. ඔන්න ඕක දෙනවා. කමිසේ. හරි කමිසේ කමක් නෑ ඔහොම තියෙනවා. ආ. ආ මොකේද ආවේ? ශ්‍රී ලංකා ප්‍රයිවට් බස් එක. රයිට් දැක්කම තේරෙනවා ප්‍රයිවට් බස් එක ඇවිල්ලා කියලා අත් දෙකම නෑ. බස් එකේ ඇති ඒක. කමක් නෑ. මොකද්ද නම? නම මොකද්ද කියන්නේ? බීන්. ආ මිස්ටර් බීන් ඇයි ආවේ? පත්තරේ දැන්වීම දැකලා. හ්ම්? නැගිටිනවා. ආ පුතා විදිහට කොහොමද හැසිරෙන්නේ? සර් නේ කිව්වේ වාඩි වෙන්න කියලා ඔය. තමුසෙට පුළුවන් ද මේ රස්සාව කරන්න? අයියෝ සුළු දෙයක් නේ. මීට වඩා හාල් පාරුව දැකලා තියෙනවා.